දැන් මම යනකොට නම් පැයට කිලෝමීටර් 100න් ඩ්‍රයිව් කරලා යනවා. ඔබතුමා ඉන්න හින්දා. මම ඉන්න හින්දා. මං දැක්ක දෙයක් තමයි දැන් මං නැග්ගොත් දුම්රියේ මං වෙස් වලාගෙන ගියොත් දන්නේ නැතුව ඇයි. ඉතින් නැත්තම් මං නැග්ගොත් දුම්රියේ මේ දුම්රිය වෙනදට වැඩිය දැන් මගෙන් කියනවා ඉක්මනට යනවා. ඔව්. ඒ වෙලාවට යන්න තියෙන 6යි 5ට නම් 6යි 5ට ඉස්සෙල්ලා දුම්රිය යනවා. ඇයි ඒකට හේතුව තමයි මේ කන්ට්‍රෝල් රූම් එකේ මෙතන ඉඳන් අනිත් ඒවා ඔක්කොම වහනවා. අනිත් ඒවා ඔක්කොම අයින් කරවලා තමයි මේක යන්න දෙන්නේ. ඕක තමයි කරේ. ඒකේ එන්න දෙනවා. හරි. ඉතින් මම මේ ඇත්ත කියන්නේ. හරි. දැන් එහෙමනම් මං වෙස් වලාගෙන ගියොත් සමහර විට නොදැන ගියොත් මට බලා ගන්න පුළුවන් වෙයි. නමුත් මං ගිහලා නැග්ගොත් මේ දුම්රිය ඉක්මනට යනවා. ඉතින් ඔව් ඒක තමයි මගින් මාත් එක්ක කියනවා. ඒ මගින් මාත් එක්ක තරහ නෑ මට හැම පෙට්ටියකටම ගියොත් ඒ විශේෂයෙන්ම මේ කාන්තාවෝ තමන්ගේ බෑග් එකේ තියෙන කෑම පවා දෙනවා මට කන්න. මේක ඇත්ත. මේ ගෙදරට ගෙනියන ගෙන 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 ගෙනියන එළවලු රොටියක් දීලා තියෙනවා මට. කට්ලට් එක දෙනවා. මේ වගේ දෙනවා. නමුත් ඒගොල්ලන් ඇත්ත කියනවා. ඒගොල්ලන් කියනවා දැන් ඔබතුමා අද ඉන්න හින්දා කෝච්චියේ ඉක්මනට මේ කෝච්චිය යනවා..